සුබ දවසක් ඔයාලා හැමෝටම එන්නකෝද මාත් එක්ක දවල්ට උයන්න. අද මම හදන්න යන්නේ ගෝවයි කජුයි එකට දාලා තෙල් දාලා චිකන් කරි එකක් හදලා ගුටුකුල සම්බෝලයක් හදන්නයි යන්නේ. මුලින්ම මම ගෝවා ටිකයි කජු ටිකයි පිරිසිදු කරලා අරගෙන ඒක මැටි හට්ටියකට දාගෙන ඉවර වෙලා ඒකට රතු ලුණු, අමු මිරිස්, රම්පේ, කරපිංචා දාලා ඉවර වෙලා ඒකට මම කෑලි මිරිස්, ඒ වගේම රසපදමට ලුණු, කහ කුඩු, මිරිස් කුඩු ටිකක්, ඒ වගේ මුළු හාල්ලට කීපයක් දාලා ඉවර වෙලා පොල් තෙල් වතුර චූට්ටක් විතර දාලා මේක තෙරෙන් හොඳට අනා ගන්නවා. අනාගෙන ඉවර වෙලා මේක ලිපෙන් තියා ගන්නවා. මේක ටිකක් වෙලා කජු ටික පොඩ්ඩක් තැම්බෙන්නත් ඕන. ටිකක් වෙලා පියන වහලා මේක හොඳට තඹ ගන්නවා. මේක හොඳට අපිට තේරෙනවා ගෝවා ටික මැලවිගෙන කජු ටිකක් ගානට තැම්බීගෙන එද්දි මේක අපිට ලිපෙන් බා ගන්න පුළුවන්. ඇත්තටම මේ ගෝවා ව්‍යංජනය මාරම රසයි. ඔයාලත් හදලා බලන්න. කජු කියන්නේ නම් ඉතින් අපේ පැත්තට ටිකක් සුලභ ආහාරයක්. මේ කාලේ කජු වාරනේ හින්දා අපිට ඉතින් කජු තියෙනවා. ලාභෙට කජු ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් හැම ගෙදරකම වගේ කජු ගහක් ඉතින් නැති ගෙදරක් නැති තරම්. දැන් ඊළඟට මම හදනවා මේකට චිකන් කරි එකක්. මේකට මම චිකන් වලට අලගෙඩියකුත් දාලා තියෙනවා. මම දන්නවා සමහර අය එහෙම හදනවා. ඒක හරිම රසයි ඒ විදිහට හදපුවාම. මම මේකට ඉතින් සාමාන්‍ය විදිහට මිරිස් කුඩු, ගම් මිරිස් කුඩු, කහ කුඩු, තුන පහ කුඩු, ඒ වගේම සියඹල කෑල්ලක් දාලා මේක අත ගාලා තියලා මේ තාච්චියක් ලිප තියලා ඒකට පොල් තෙල් ටිකක් රත් වෙන්න දාලා ඒකට ඉඟුරු, සුදු ලුණු, රතු ලුණු, අමු මිරිස්, කරපිංචා ඒවා ටික දාලා හොඳට ටෙම්පරාදු වෙද්දී මම මිරිස් කුඩු ටිකක් තෙලට දාලා පොඩ්ඩක් ඒක හොඳට තෙලෙන් බැදගෙන ඉවර වෙලා ඊට පස්සේ අපේ මස් ටික ඒකට එකතු කරගන්නවා. ඊට පස්සේ පොඩ්ඩක් මස් ප්‍රමාණයට වතුර ටිකක් දාලා හොඳට වහලා මේක තඹ ගන්නවා. මේක හොඳට තැම්බීගෙන හොදි ගතිය හිඳීගෙන වගේ එද්දි මේකට මම උකු පොල් කිරි ටිකක් දාලා ආය මේක මම හොඳට හිඳෙන්න ඇරලා ඉවර වෙලා ලිපෙන් බා ගන්නවා. ඊළඟට මම ගොටුකොළ සම්බෝල එක හදා ගන්නවා. ගොටුකොළ ටික ඉතින් හීනියට ලියලා ඉවර වෙලා මම ඒකට ටිකක් ලස්සනට තව රසයක් එකතු වෙන්න තව පොඩි කැරට් අලයකුත් පොඩ්ඩක් හීනියට කපලා අරගත්තා. ඊට පස්සේ මම කැරට් සම්බෝලෙත් මේ විදියට හදාගත්තා. ඉතින් අද බත් කන්න තියෙන්නේ මේ ಜಾති තුන තමයි. මම තව සාලෙව මාළු ටිකකුත් පොඩ්ඩක් මේ බැදගත්තා. ඉතින් මේ ಜಾති තුනත් එක්ක තමයි අද අපි බත් කන්නේ. ඔයාලත් බලන්නකො කොහොමද රස පාට